ආයුබෝවන් to you all. XRecorder මේක තමයි screen එකේ තියෙන application එක. ඒකෙන් ඇවිල්ලා screen capture කරගන්නේ කොහොමද කියලා ඔයාලා දැනගත්තා. දැන් screen capture කරගත්ත වීඩියෝ එකේ අග නැත්තම් මුල හරි මොනවා හරි දෙයක් ඇවිල්ලා unwanted things capture වෙලා තියෙනවා නම් ඒක trim කරගන්නේ කොහොමද? නැත්තම් මැද හරි මොනවා හරි වචනයක් නැත්තම් word එකක් මෙහෙම pop up වෙන විදිහට කරනවා නම් මොනවද කරන්නේ? දැන් කම්පියුටර් එකක් තියෙනවනේ ඒක වඩා හොඳට කරගන්න පුළුවන් කියලා හිතාගෙන ඉන්න කාලේ ඉවරයි. මොබයිල් ෆෝන් එකේ උනත් ඒක කරන්න පුළුවන් මේ වගේ මොබයිල් ෆෝන් එකකින්. එහෙමනම් බෑග්ග්‍රවුන්ඩ් සවුන්ඩ් එකක් කොහොමද මික්ස් කරන්නේ? ඒකත් කරන්න පුළුවන් මේ මොබයිල් ෆෝන් එකකින්. හරි? එහෙමනම් අපි ගිහිල්ලා බලමු අද හදාගත්ත වීඩියෝ එකට මේ වගේ දේවල් කරන්න සිස්ටම් එක අද. Welcome back. එහෙමනම් මේ බලන්න දැන් ඔයාලා දැන් මේ XRecorder එක ක්ලික් කරාම මේ තැනට දැන් එනවා. හරිද? දැන් මෙතනට ආවම දැන් ඔයාලා රෙකෝඩ් කරගත්ත හැම වීඩියෝ එකම XRecorder එක හරහා මෙතන තියෙනවා. දැන් මෙතන මේ එක වීඩියෝ එකක් ඇවිල්ලා edit කරන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. හරිද? කොහොමද edit කරන්න කියලා අපි දැන් බලමු. මම මේ second or third line එකේ තියෙන වීඩියෝ එක ක්ලික් කරගන්නවා. හරි දැන් බලන්න මේ වීඩියෝ එක ඇවිල්ලා මම edit කරගන්න ඕන. දැන් එතකොට මේ menu button එකට ගිහිල්ලා ක්ලික් කළා මේ edit කියලා එකක් තියෙනවා නේද? මේ edit කරගන්න. හරි. මෙතනින් edit කරගන්න ඕන. edit option එකෙන් බලන්න පල්ලෙහාම යටම තියෙනවා trim, speed, music, text, ratio, crop, rotate කියලා options. දැන් අපි ඉගෙන ගමු one by one. trim කියලා කියන්නේ මොන වගේ දෙයක්ද? trim option එක දැම්මම බලන්න ඔයා වීඩියෝ එකේ සමහර තැන් ඇවිල්ලා trim කරගන්න පුළුවන්. for example අපි හිතමු මේ area එක විතරක් මම record කරපු දේවල් විතරක් මම capture කරගන්න ඕන කියලා. so එහෙමනම් මේ area එකේ මගේ area එක 30 වල පටන් අරගෙන පොඩි කැලක් විතරක් මම ගන්නවා. එච්චරයි මට අවශ්‍ය වෙන්නේ. අනිත් දේවල් ඇවිල්ලා අපි screen එකේ දුවන එක menus ඒ වගේ දේවල් ක්ලික් වෙලා තියෙනවා. එහෙමනම් මේක ඇවිල්ලා choose කරගෙන trim කරගන්න පුළුවන්. හරි. දැන් trim option එකකින් ඔය ඇවිල්ලා trim කරපු වීඩියෝ එක ඇවිල්ලා මෙතන go and do something with the set. play කරලා බලන්න පුළුවන්. okay fine. ඊට පස්සේ දැන් අපි බලමු දැන් ස්පීඩ් එක ගැන මොනවද කියලා කියන්නේ. ස්පීඩ්. ඔය ස්පීඩ් එක වැඩි කරන්න පුළුවන් වීඩියෝ එකේ. settings වල බලන්න resolution කියලා තියෙන එකක් තියෙනවා. මෙතන resolution එක මම ක්ලික් කරාම resolution එක 1080x720 සමහර වීඩියෝස් වල ඔයාලට අර fast forward කරන්න වුණා නම් fast forward option එක තමයි මේක. පොඩි කැලක් විතරක් ඔයාලා fast forward කරගන්න පුළුවන්. හරි. එහෙමනම් අපි ඒ fast forward එක ගැනවත් දැනගත්තා. music එකක් attach කරගන්න පුළුවන්. දැන් ඔයාගේ mobile phone එකේ තියෙන music එකක් background එකට දානවා නම් මෙතන tap to add music පැත්තට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලගේ තියෙන music මොනවා හරි music එකක් දාගන්න පුළුවන්. හරි මොනවා හරි music එකක් background එකට දාගන්න පුළුවන්. lovely isn't it? හරි. දාගෙන ඒකේ record එකේ sound එක අඩු කරන්න වැඩි කරන්න පුළුවන් මෙහෙම මේ button එකෙන්. okay. background music එකක්. text එකක් insert කරන්න ඕන නම් ඒකත් කරන්න පුළුවන්. හරි. අපි text එකක් insert කරලා බලමු. text 1. හරි. text එකක් අපි මේ මම insert කරන්න යන්නේ. මේ බලන්න මේ හරි මගේ text එකේ එන්න ඕන. ඒ text එක මතුවෙන්න ඕන මේ වගේ තැනකට. so I'm going to play it. 540 480 360 240. then I see now you can insert text also. එහෙමනම් අර text insert කරන එක ගැනත් ඔයා දැනගත්තා. අනිත් එක ratio කියලා එකක් තියෙනවා. fantastic. ratio එකේ බලන්න wide screen Instagram එකට 1:1 size එක මේක. හරිද? දැන් mobile size එක මේක 16:9 size එක මේක 4.4:5 ratio story size එක Instagram එකේ Facebook post එකක් නම් මේ size එක. හරි cover එකක් නම් මේක
3:2 මේ වගේ settings වලම තියෙන ඔයාලා හදපු වීඩියෝ එක set කරගන්න. සාමාන්‍යයෙන් e-learning වීඩියෝ එකක් නම් 16:9 option එක හොඳම option එක YouTube එකටත් load කරගන්න. ඊළඟට බලන්න දැන් ඒකත් අපි දැනගත්තා ratio එක. දැන් crop කියලා කියන එකක් තියෙනවා. මෙතන cut කරගන්නත් පුළුවන්. For example, if you want to crop only this area මේ බලන්න මේ crop කරගත්තාම මොනවද වෙන්නේ කියලා. It is a fantastic option. මෙහෙම crop කරාම මේ බලන්න background එකේ එයාම හදාගත්ත හොඳ ඒ වීඩියෝ එකේ අර blur කරපු background එක. ඒක හොඳට තියෙනවා. දැන් rotate කරන්නත් පුළුවන් මේ වීඩියෝ එක අන්තිමට කොහොමද rotation එක කියලා. දැන් මේ වගේ settings පැත්තත් අපි දැනගත්තා මේ exit before setting නෑ අපම save කරන්න ඕනේ නේද? දැන් මෙහෙම save කරනකොට මේ advertisements pop up වෙයි. හරි. දැන් බලන්න save වෙනවා. So our thing is ready. දැන් බලන්න ඔය වීඩියෝ එක save වුණාම පල්ලෙහැම්ම තියෙනවා share others save කරන්න ඕනද? YouTube එකට දාන්න ඕනද? Instagram එකට යවන්න ඕනද? Facebook එකත් එක්ක share වෙන්න ඕනද? Messenger, WhatsApp, Twitter කොහෙද දාන්න ඕන කියලා එතනම එනවා. එහෙනම් you don't have to worry. ඔයාලට worry එකක් නෑ. මෙතනින්ම ඇවිල්ලා ටක් ගාලා upload කරගන්න පුළුවන්. බලන්න click කරලා YouTube කියන button එක click කරලා YouTube button එක click කරාම මොනවද වෙන්නේ? See YouTube එකට automatically load වෙන අපේ title එක description public location ඒ වගේ දේවල් දාගෙන යන්න පුළුවන් YouTube එකට load කරන settings එකම මෙතනම ආව upload එක විතරයි කරන්න තියෙන්නේ. Lovely isn't it? එහෙමනම් මේ තමයි edit option එක. So we learned completely about මෙතනින් දැන් අපි දැනගත්තා completely කොහොමද මේ setting එක හදාගන්න කියලා. දැන් අන්තිමට දැන් හදපු වීඩියෝ එක 30 second එකේ අපි edit කරගත්ත වීඩියෝ එක උඩම තියෙනවා edited කියලා. මේක ඇවිල්ලා rename කරන්න ඕන නම් මෙතන rename කරගන්න පුළුවන්. My edited video. හරි. Rename. Fantastic. See? Now make a new කියලා orange color button එකේ ඇවිල්ලා තියෙනවා. So you have done it. So දැනගත්ත කොහොමද වීඩියෝ එකක් edit කරගන්නේ trim කරගන්නේ කියලා. What are you waiting for? එහෙමනම් capture කරගෙන වීඩියෝ එකක් edit කරන style එක දැනගන්න.